දැන් කන්න පුළුවන් ඔය. පොඩි එකක් ගමුනේ. පළවෙනි පාර. බය නැතුව අහන්න පළවෙනි පාරට ගන්න. ඔයා මේ කෙනෙක් දෙනවා දැන් තව ගෙඩියක් අරන් ගියේ. මම කාලා ගියම නෑ. කියන තරම් නම් රසක් නෑ. බට් ඕකේ. ඒ වුණාට ගඳයි. ඇයි සෙට් නැද්ද? රසයි. මට ගඳ ඉවසන්න. ගඳ නෙමෙයි සුවඳයි කියලා හිතන්නකෝ. හැබැයි මට පාඩු. අයියෝ. මම මේ නහයවල් නැති මිනිස්සුන්ගෙන් අහන්නේ. ඔයාලා කොහොමද දුරියන් කන්නේ? කිස් එකක් දෙන්න. මේ යන්න මේක දාගෙන. කිස් එකක් දෙන්න. දෙන්න එකක්. මම ආදර එකක් පස්සේ දෙන්න. එහා ගඳයි ගඳයි කියලා දැන් මටත් ගඳයි වගේ. වරදක් නෑ කන්න පුළුවන්. මට අර ඔයා කිව්ව තරම් අර එනෑම රසක් නෑ. රසයි රසයි. මං හිතුවේ මේ වගේ 10 ගුණයක් විතර රස ඇති කියලා. රසයි. අර මම හිතුවේම තරම් රස නෑ. අර ඔක දැන් කියන කට්ටිය කියන තරම් මට මෙහෙමනේ දැන් පළතුරු දෙකක් තිබ්බ කියලා නම් එකක් මැංගුස් අනිත් එක ඩූරියන්. මම කන්නේ මැංගුස්. හරි දා ඊට පස්සේ ආතයි ඩූරියනුයි තියෙනවා. මං කන්නේ ආතා. හරිද? ඊට පස්සේ සීනි කෙසෙලුයි ඩූරියනුයි තියෙනවා. මම කන්නේ ඩූරියන්. ඔයා සීනි කෙසෙල් ටිකක් ඉතින් මං සීනි කෙසෙල් කන්නේ නෑ ඒකයි කිව්වේ..